Hi, අපි බලමු අද මේ හාව හදන්නේ කොහොමද කියලා මේ හාපැංචියෙක් එයාව හදන්නේ කොහොමද කියලා. මේක මම හදන්නේ ෆොන්ඩන්ට් වලින්. මේ තියෙන්නේ මම ෆොන්ඩන්ට් එකෙන් කලර්ස් ටික හදලා ශරීරයේ අවශ්‍ය කොටස් ටික වෙන් කරලා අරන් තියලා තියෙන්නේ. ඔක හැදුවේ මම එග් yellow එකයි chocolate brown එකයි mix කරලා තමයි ওই කලර් එක හැදුවේ. ඊට පස්සේ මම කෑලි කිරලා ගත්තේ. ඔතන ග්‍රෑම් 40ක කෑල්ලක් අරන් තිනවා මම ඇඟේ කොටසට. ඊට පස්සේ අපි මුලින්ම ඇඟේ කොටස හදාගමු. ඕක අපි කන්නේ නැති නිසා මම ෂෝට්නින් ටිකක් අතේ ගා ගන්නවා. ඊට පස්සේ අර එක පොඩි අර ඇඟේ හැඩයට ඔයගොල්ලෝ දන්නවා ටොප්ස් හදනකොට ඇඟේ හැඩය ගන්න විදිහ ඒ විදිහට පහතින් මහතට සහ උඩින් හීනියට හදා ගන්න ඕනේ. හැබැයි ඉරි තැලේ මොකුත් නැති වෙන්න හොඳට ෆොන්ඩන්ට් එක අනලා ගන්න. අපි කොච්චර අනලා අරන් තිබ්බාම ඒක ආය අනලන් තමයි ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට හදලා ඒක යට ෆ්ලැට් වෙන්න තියන්න ඕනේ. මං ගාව පරණ ඩමි එකක් තියෙනවා. ඉතින් මම ඒක තමයි යූස් කරන්නේ. ඔයගොල්ලෝත් ඒ වගේ දෙයක් මොනවා හරි යූස් කරන්න. ඒ කියන්නේ යටින් තිබ්බාම ෆෝම් බෝඩ් එකක් වුණත් කමක් නැහැ. ඒ කියන්නේ තිබ්බාම ආය හැඩ වෙනස් වෙන්නේ නැති විදිය මොනවා හරි එකක් යූස් කරන්න. මම බාබිකියු ස්ටික් එකක් යූස් කරන්න හේතුව කේක් එකේ උසටම තමයි මම ස්ටික් එක ගන්නෙ. එතකොට අපි බටර් අයිසින් කේක් එකක් නම් හදන්නේ. කේක් එක බහින්නේ නැහැ টොප් එකේ බරට. මොකද බෝඩ් එකටම බාබිකියු ස්ටික් එක වදින්න දාන නිසා. ඊට පස්සේ මම ওই විදියට කකුල් දෙක හදාගෙන මට කකුල් දෙක හදන වීඩියෝ එක ඇත්තටම මගේ අතින් වෙලා නැහැ. ওই විදියට අලව ගන්නවා. වතුර ගාලා තමයි මම මේ ෆොන්ඩන්ට් එක අලව ගත්තේ. ඔයගොල්ලෝ දන්නවා මම එඩිබල් ග්ලූ යූස් කරනවා. නමුත් මම මෙතන වතුර පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට කියන්න වතුර වලින්ුත් ෆොන්ඩන්ට් අලව ගන්න පුළුවන් කියලා. ගම්පේස්ට් අලවන්න බෑ වතුර වලින්. ෆොන්ඩන්ට් අලව ගන්න පුළුවන්. ඊට පස්සේ ඔය අත් දෙක මම එකම සමානව අරන් හදලා දැන් තියන්න යනකොට ඒක හැමතිස්සෙම ඔය අත් කකුල් වගේව හයි කරනකොට එකටම අලවන්න. ඒ කියන්නේ අත් දෙකෙන් දෙක අල්ලගෙන එකටම අලවන්න ඇඟට. එතකොට අර මේක එක සමානව එනවා ඇද වෙන්නේ නැතුව. අත් දෙක අලවලා ඉවර වෙලා ඊට පස්සේ අපි යනවා ඔලුවට. ඔයගොල්ලන්ට පේනවා මම අර කන් දෙකක් හදලා අරන් තියලා තියෙන්නේ. කන් දෙකක් හදලා අරන් තිබ්බට ඒක ඩැමේජ් වුණා. මට ආයෙ වෙනම හදන්න වුණා. කන් වගේ ඒවා හදලා අරන් මුලින්ම හදන එක තමයි හොඳ. මොකද එතකොට ඒක වේලෙනවනේ. මම මේ පාර මේ ඇස් ඔය පෙන්නපු ඇස් ෂීට් එක ගත්තේ Zay Creations වලින් Facebook එකේ. ඒක පාවිච්චි කරේ මම ෆස්ට් ටයිම්. ඉතින් පාවිච්චි කරන්න ඇත්තටම හරිම ලේසි. ඕක ওই ටික කපලා අරන් වතුර එකක දාලා ඊට පස්සේ පොඩි ඔයගොල්ලෝ ෆොන්ඩන්ට් වලට යූස් කරන ට්වීස් එකක් තියෙනවා නම් හොඳයි. එහෙම නැත්නම් චූටි පොඩි බ්‍රෂ් එකකින් උතරන් ওই ටික අලව ගන්න පුළුවන්. දැන් ඔය චූටියට පේන්නේ ඔය ඇහි බැම දෙක. ඕක ගැලවිලා ඔය සුදු පාට කොටස නැතුව වෙන් වෙලා එනවා. වතුරේ පෙගෙන්න තිබ්බම පොඩි වෙලාවේ වතුරේ දාපු ගමන් ගන්න පුළුවන්. හිම ප්‍රශ්නයක් නැහැ. ඒක මම ඊට පස්සේ අරගෙන ওই විදිහට බ්‍රෂ් එකකින් අරන් ඒ බ්‍රෂ් එකෙන්ම දැන් මූණ උඩට තියන්න එපා. මොකද ඒකේ වතුර වැඩි. ඒකට වෙනමම ඩ්‍රයි බ්‍රෂ් එකක් යූස් කරන්න. නැත්නම් වතුර ටික ඔක්කොම අර ෆොන්ඩන්ට් එක උඩට ගියාම ඔයගොල්ලෝ දන්නවා ඉතින් එතනින් එහාට වෙන්නේ මොනවද කියලා. ඊට පස්සේ ඒක අලවගෙන ඉතින් මම ඇත්තටම මේ ඇස් හොයන්න හේතුව දැන් වහින හින්දා ෆොන්ඩන්ට් ඕන දෙයක් දිය වෙනවනේ. ඉතින් ඔය අයිස් වගේ දේවල් කළු පාට වගේ දේවල් ස්මජ් වෙනවා. ඉතින් එතකොට අපිට ඒක හරියට කරන්න බැරි වෙනවා. ඒක නිසා තමයි මම ඔය ඇස් ෂීට් එක හොයාගත්තේ. ඕක මට ගණන් නම් එහෙම කියන්න මට එහෙම කියන එක හරියත් නෑනේ. Zay Creations එකෙන් ඔයගොල්ලෝ අහන ලොකු ගාණක් උනේ නැහැ. ඒ Zay Creations එක මට මොකුත් දෙන්නේ නැහැ. මම මේ ගෙවීම් කරපු දැන්වීමක් නෙමෙයි. නමුත් ඇත්තටම ගොඩක් quality ගොඩක් අඩුවට කේක් බඩු ගන්න ඔන්ලයින් ගන්නවා නම් ගන්න හොඳ තැනක්. මේ ඉතින් එතනින් තමයි මම ඔය ඇස් ෂීට් එක ගත්තේ. ඉතින් ওই විදිහට දැන් බලන්නකො හරි ලස්සනට දැන් ඔක මම ෆොන්ඩන්ට් එකෙන්ම හැදුවා නම් මේ දවස්වල ඔය වහින අරවා මේවත් එකේ වෙලාවත් යනවා වැඩියෙන්. ඉතින් ඔය වැඩේ හොඳයි. ඒ විදිහට තමයි මම ඊට පස්සේ මූණට ඉස්සරහා රවුමක් කපා ගන්න තිබ්බා. මම ඒක කපා ගත්තා. ඒක ඔයගොල්ලන්ට නොසල් එකක් ආධාරයෙන් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක උඩට නහය කොටසට ආයේ ඒ හැඩයටම හරියන්න චූටි කෑල්ලක් කපාගෙන වතුර වලින් තමයි ඔය ඔක්කොම මම අලව ගන්නෙ.
ඊට පස්සේ ඔලුවත් ඕක උඩින් තියලා මම මේක හදන්නේ අද සිකුරාදා. මට මේක අවශ්‍ය වෙන්නේ සඳුදාට. මම මේක හදලා තියන්න හේතුව මේක දැන් අද අවුව තියෙන දවසක් මේක හොඳට සෙට් වෙනවා. දැන් මේක හීට් බොක්ස් එකක් තියෙන කෙනෙකුට නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මට හීට් බොක්ස් එකක් තාම නැහැ. ඒක නිසා මම මේක අවුව තියෙන දවස් ඉක්මනට හදනවා. එතකොට මේක සෙට් වුණාට පස්සේ ආයෙ දියවීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මට අනිත් එක මට සඳට තව ටොපස් දෙකක් තියෙනවා හදන්න කොහොමත්. ඉතින් ওই විදියට තමයි දැන් මූණත් රෙඩි. දැන් ඕක මට අර ඇඟට සෙට් කරන්න තියෙන්නේ. ඉතින් උඩින් සෙට් කරන්න කලින් ඔය ඔක්කොම අර ලස්සනට සමතලා වෙන්න අර නීට් කරන්න ඕනේ. නැත්තම් ඒක ඔළුව සෙට් කරාට පස්සේ ඒක කරන්න අමාරුයි. එතනත් මම වතුර ගහලා ওই බාබිකියු ස්ටික් එකෙත් ඉතුරු කෑල්ලේ වතුර ගහලා තමයි ඕක මම අලවගත්තේ. ඊට පස්සේ කන් දෙක හදන්න යනකොට මම හදාගෙන තිබ්බ කන් දෙක ඩැමේජ් වුණා. මගේ ඒවා හරි චූටිනේ. ඒ වෙලාවේ මම ආයෙ හදාගත්තා. අපි බලමු කොහොමද කරන්න කියලා. ඊට පස්සේ මේක ඒක දානකොට හරි පරිස්සමෙන් ඉතින් තැලෙන්න පුළුවන්. හිමීට අල්ලලා දාන්න. තලන්න එපා. එකපාරට ගිහලා ඔබන්න එපා. ඊට පස්සේ ඔය ටූත් පික් එකක් බාබිකියු ස්ටික් එකක් මොනවා හරි දෙයක් ආධාරයෙන් ඕක හොඳට නීට් කරගන්න. දැන් ওই විදියට කන් දෙක මම ওই තනියෙන් සෙට් කරන්නේ. මම කලින් සෙට් කරන්න ගිහලා ඒ මාක්ස් දෙක තියෙන හින්දා. ඉතින් ওই විදියට තමයි හාව හැදුනේ. ඉතින් ඕගොල්ලන්ට වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, subscribe කරන්න, follow කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්. ශාලෝම්. මේකේ කේක් එක මම ලබන සඳුදාට හෝ ලබන සතියේ අරගෙන එන්නම්. හැමෝටම සුබ දවසක්.